guys, ඔන්න ඉතින් අද අපි හදන්න යන්නේ chicken වගේ මාළු කරි එකක්. ඉතින් මේ තියෙන්නේ මම යොදාගත්තු අමුද්‍රව්‍ය ටික ලුණු, සුදු ලුණු, ඉඟුරු, මොනවාද කරපිංචා, රම්පේ, මිරිස්, තක්කාලි. එතකොට මේ තියෙන්නේ මාළු ටික. අපි දැන් මාළු ටික මැරිනේට් කරගමු. මාළු ටික හොඳින් සෝදාගෙන මම එකතු කරගන්නවා කහ. ඊට පස්සේ ගම්මිරිස්. ඔයාලගේ රස සහ කැමැත්ත අනුව මේ ස්පයිසස් එකතු කරගන්න. ඊට පස්සේ මම එකතු කරගන්නවා තුන පහ එකතු කරගෙන මම ඊළඟට එකතු කරගන්නේ මස් කරි. මස් කරි තේ හැන්දක වගේ ප්‍රමාණයක් මම මේකට එකතු කරගන්නවා. මොකද අලුත් රසක් එකතු කරගන්න ඕනි හින්දා. ඊට පස්සේ එකතු කරගන්නවා මිරිස් කුඩු. ඔයාලා කන්න කැමති සැල් ප්‍රමාණයට මිරිස් කුඩු එකතු කරගෙන ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ලුණු කුඩු එකතු කරගෙන ඊපස්සේ මේ ටික හොඳින් මික්ස් කරගන්න. මික්ස් කරගෙන අපි තියාගමු මේක ටික වෙලා. මොකද මේ ටික හොඳින් මැරිනේට් වෙන්න ඕනේ. මාළු ටික හොඳින් මැරිනේට් වෙන තියලා මම භාජනයක් ලෑස්ති කරගෙන භාජනයේ ලිපේ තියා ගන්නවා. ඉතුරු වැඩ ටික පටන් ගන්න. දැන් මම භාජනයේ ලිපේ තියලා අපි කලින් කපාගත්තු ලුණු සුදු ලුණු ඒ ටික ළඟට අරගන්නවා. ඊට පස්සේ භාජනය හොඳින් රත් වුණාට පස්සේ තෙල් චූටි ප්‍රමාණයක් එකතු කරගන්න. වැඩි එකතු කරගන්න එපා. තෙල් චුට්ටක් එකතු කරගෙන ඒ ටික හොඳින් රත් වුණාට පස්සේ සුදු ලුණු ටික, ඉඟුරු ටික එකතු කරගෙන මේ විදිහට හොඳට කලවම් කරලා චුට්ට වෙලාවක් බැදෙන්න අරින්න. ඊට පස්සේ ලුණු, කරපිංචා, රම්පේ, අමු මිරිස් ඔය ටික එකතු කරගෙන මේ ටික හොඳට ටෙම්පරාදු කරගන්න. ඉතින් වෙනස්ම විදිහකට මාළු කරි එකක් හදන්න කැමති ඔයාලා අනිවාර්යයෙන්ම මේ ක්‍රමේ try කරන්න. අර මාළු කන්න අකමැති අයටත් මේක හොඳ ක්‍රමයක් වෙයි කියලා මං හිතනවා. මොකද මේක chicken වගේ මාළු කරි එකක් හින්දා අපි මේකට දැන්ම තක්කාලි ටික එකතු කරගන්නේ නැහැ. අපි මේ ටෙම්පරාදුව හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි මැරිනේට් කරගත්තු මාළු ටික අරගෙන කැරි ටික දාලා චුට්ටක් කලවම් කරගෙන ඒ තෙල් චුට්ටෙම මාළු ටික චුට්ට වෙලාවක් තියා ගන්නවා. මේ විදිහට මාළු ටික එකතු කරගෙන හොඳින් කලවම් කරන් විනාඩියක් වගේ ප්‍රමාණයක් ඒ තෙලේ මාළු ටිකත් ටෙම්පරාදු වෙන්න ඇරලා අපි කලින් මැරිනේට් කරගත්තු භාජනයේ තියෙන 3-5 ටිකක් සෝදගෙන මේ විදිහට මාළු එකට වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ වගේ චූටි කප් එකක් අරගෙන ඒකට ගොරක කෑලි දෙකක් එකතු කරගෙන පොඩි ගොරක කෑලි දෙක ඒ දෙක චුට්ට වෙලාවක් පෙඟෙන්න ඇරලා අපේ මාළු කරි එකට මම එකතු කරගන්නවා දැන් තක්කාලි ටික. තක්කාලි ටිකත් මේ විදිහට එකතු කරගෙන ගොරක කෑලි දෙකත් එකතු කරලා මේ විදිහට හොඳට තැම්බෙන්න අරිනවා. මේ තියෙන චුට්ට වෙලාවකට පස්සේ තැම්බුණු අපේ මාළු කරි එක දැන් නම් අපේ මාළු කරි එක හොඳට තැම්බිලා රෙඩි වෙලා තියෙන්නේ. ඔයාලත් මේ විදිහට මාළු කරි එක try කරලා අනිවාර්යෙන්ම අපිට කමෙන්ට් එකක් දාන්න. Thank you for watching. Bye bye. Don't forget to subscribe my YouTube channel.